සුබ දවසක් හැමෝටම. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ forex trading කරනකොට ඉතාමත්ම වැදගත් වෙන කොටසක් සම්බන්ධයෙන් ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේකෙදි අද මම කතා කරනවා fundamental පැත්ත සහ technical පැත්ත. අපි forex trading කරනකොට ඉතාමත්ම වැදගත් වෙන දෙයක් තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ අද. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා කියනවා. මොකද මේක හරිම වැදගත්. ඔයාට ට්‍රේඩින් කරද්දී අත්‍යවශ්‍යම වෙන දෙයක් ගැන තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් forex වලට උනන්දුවක් දක්වනවා. ඉතින් ඔයාත් forex trading කරන්න කැමති කෙනෙක් නම් XM trading එකේ එහෙම නැත්නම් XM broker හරහා ඔයාට බොහොම පහසුවෙන් forex trading කරන්න පුළුවන්. පල්ලෙහා description එකේ මම link එක දාලා තිනවා. XM trading register link එක සහ ඒ වීඩියෝ බලලා ඉගෙන ගන්න පුළුවන් කොහොමද XM trading එකට register වෙන්නේ. කොහොමද මේ platform එක MT5 platform එක download කරගෙන කොහොමද trade කරන්න කියන එක ගැන ඔයගලන්ට බොහොම සරලව කියලා දීලා තිනවා. ඒ වගේම නොමිලේ ඩොලර් 30ක් හම්බ වෙනවා XM trading එකට. ඔයා ප්‍රථමවට register වෙන කෙනෙක් නම් ඒකෙන් ඔයාලා trade කරන්නත් පුළුවන්. හරි. එතකොට දැන් මේ forex trading වලදී දැන් මේ ඔයගලන්ට මේ chart එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ මම 4 hour chart එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මේකෙදී ඔයාලට බලා ගන්න පුළුවන් gold කරන්සි එක තමයි මේ දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඇයි මේ gold එක දිගින් දිගට මේ විදිහට down එකට ගියේ? ඒකම down යන්නේ ඇයි කියන එක ගැන තමයි අද මම කතා කරන්න හදන්නේ. මොකද්ද මේකට technical පැත්තෙන් තියෙන දේ සහ fundamental පැත්තෙන් තියෙන දේ ගැන තමයි මේ කියන්න හදන්නේ. දැන් මෙතනදී මම ගිහිලා තින්නේ Fed interest rate decision එකට. එතකොට United States වල තමයි මේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒගොල්ලයි decision එක වෙලා තින්නේ USD එකට වාසි වෙන විදිහට. එහෙම නැත්නම් USD එක ශක්තිමත් කරන විදිහට තමයි මේකේ news එක release වෙලා තින්නේ. ඉතින් දැන් ඒක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතන showmo කියලා ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ජූනි 15 පැහැදිලිවම ඔයගලන්ට බලන්න පුළුවන් ජූනි 15 forecast එක සහ actual rate එක ඔයගලන්ට බලන්න පුළුවන්. surprise එකක් දීලා තිනවා යාලා. forecast එක 1.5 බිඳුවට තියෙන්නේ. ඒ වුණාට 1.75ක් දක්වා මේගොල්ලෝ පොලි අනුපාත වැඩි කරලා තිනවා. දැන් සරලවම කිව්වොත් එහෙම මේ පොලි අනුපාත වැඩි කරන්නේ ඇයි කියලා ඒ රටවල උද්දමනය වැඩි වෙද්දී ඒ උද්දමනය අඩු කරන්න තමයි මේ පොලි අනුපාත වැඩි කරන්නේ. දැන් ශ්‍රී ලංකාවේදී වුණත් ඒක ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මේක කරන හේතුව පොලි අනුපාත වැඩි කරාට පස්සේ මිනිස්සු ළඟ සල්ලි ගොඩක් තියෙනකොට ඒගොල්ලෝ කරන්නේ ඒ පොලිය වැඩි නම් ගිහිල්ලා බැංකුවල තැන්පත් කරන එක. නැත්නම් ෆික්ස් ඩෙපොසිට් හරිය නැත්නම් ගිහිල්ලා තැන්පත් කරන එක. එතකොට යාට ලොකු පොලියක් හම්බ වෙනවා. ඉතින් මිනිස්සු කැමති ලොකු පොලියක් හම්බ වෙනවට ඒක නිසා මුදල් වැඩි පරිහරණය වෙන්නේ නැහැ Taman ළඟ. ඒවා බැංකුවල තමයි ඩිපොසිට් කරන්නේ. ඒකට බැංකුවල ඩිපොසිට් කරාට පස්සේ Taman ළඟ මුදල් නැති වෙනවා. මුදල් පරිහරණය කරන්න නැති වෙනවා. ඉතින් උද්දමනය එතකොට පහළ යනවා. ඒක තමයි සරලවම කතාව. ඉතින් උද්දමනය වැඩි වෙන්නේ මිනිස්සු ළඟ ගොඩාක් සල්ලි තියෙද්දි. දැන් ඔයගොල්ලෝ අහලා තියෙනවා ඇති සල්ලි අච්චු ගෙවුවහම උද්දමනය වැඩි වෙනවා කියන කතාව. ඒක හරිනේ. සල්ලි අච්චු ගහම මොකද වෙන්නේ? ඒ සල්ලි මිනිස්සු ළඟ වැඩියෙන් සැරිසරනවා. එතකොට උද්දමනය ඉහළ යනවා. ඉතින් මේ සල්ලි මිනිස්සු ළඟ ගැවසෙන්නේ නැතුව ඒවා බැංකුවල තැන්පත් කරන්න ගියාම වෙන්නේ මිනිස්සු ළඟ මුදල් සැරිසරන එක අඩු වෙනවා. එතකොට වෙන්නේ උද්දමනය අඩු වෙන එක. ඉතින් ඒක තීරණය කරන්නේ සෙන්ට්‍රල් බැංක් එක. ඉතින් තමන්ගේ අදාළ රටේ සෙන්ට්‍රල් බැංක් එකෙන් තමයි තීරණය කරන්නේ පොලි අනුපාතය වැඩි කරනවද අඩු කරනවද කියන දේ. ඒතර මේ ඇමරිකාවේ ඒක තමයි වෙලා තින්නේ. ඔයගොල්ලෝ බලන්න පුළුවන් ඇමරිකාවේ උද්දමනය වැඩි වෙලා තිනවා. ඉතින් මේ උද්දමනය වැඩි වීම නිසා ඇමරිකාව ඒ ජූනි 15 වෙනිදා තීරණය කරලා තිබ්බා 1.5 බිඳුවක තිබ්බ පොලි අනුපාතය 1.75කටත් වැඩි කරලා සර්ප්‍රයිස් එකක් දෙන්න. එතකොට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් සැප්තැම්බර් 21 ඒක 3.25 දක්වා වැඩි වෙලා තිනවා. එතකොට මේක gold එකට බලපාන්නේ කොහොමද? දැන් මේ USD එක සහ gold එක අතර තමයි මේක තියෙන්නේ. හොඳට මතක තියාගන්න. මම ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. USD එක කරන්සි එක යන පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්තට තමයි gold එක යන්නේ. හරිද? මම ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. ඒකේ අනිත් පැත්ත ගැලුවොත් එහෙම gold එක up වුණොත් USD එක down වෙනවා. USD එක down වුණොත් gold එක up වෙනවා. ඉතින් ඒක ඔයාලට හොඳ technical news එකක්. මොකද හේතුව ගොඩක් අය දන්නේ නැහැ forex trading කරාගවට දන්නේ නැහැ මෙන්න මේ දේවල්. ඉතින් මම පෙන්නන්නම් ඒක ඔයාලට. right. මම මෙතන දැන් මේ ඉන්න gold එකේ හරි මම මෙතනට ඇඩ් කරගන්නවා.
ඔයාලට බලන්න පුළුවන් gold currency එක මම මේකට මේ විදිහට compare කරන්න add කරගන්නවා. add කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් දැන් මේ තැඹිලි පාටින් තියෙන්නේ USD එක. එතකොට ඔයාලට බලන්න පුළුවන් USD එක up වෙද්දී gold එක down වෙලා තිනවා. ඒ වගේම gold එක up වෙද්දී USD එක down වෙලා තිනවා. ඉතින් දිගටම බැලුවොත් ඒක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් බොහොම පැතිල. 90%ක්ම ඔයාලට බලන්න පුළුවන් ඒ විදිහට තමයි වෙලා තියෙන්නේ. හරි. gold ඔයාලට බලන්න පුළුවන් මේ gold එක උඩ තියෙන්නේ. ඒතර බලන්න මෙන්න මේ මම තැන් කීපයක් ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙතන බලන්න. මට පෙන්නන්නම් ඕගලන්ට brush එක අරගෙන. මෙන්න මෙතන බලන්න. මෙතන සහ මෙතන බලන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් USD එක මෙතන up වෙලා තිනවා. ඒ වගේම gold එක මෙතන up වෙලා තිනවා. USD එක down වෙලා තිනවා. හරි. අපි තව පොඩ්ඩක් මේක මෙහෙම පැත්තට ගිහිල්ලා බැලුවොත් එතකොට මෙතන මොකද්ද වෙලා තියෙන්නේ? මෙතන ඔයාලට බලන්න පුළුවන් USD එක up වෙලා තිනවා. ඒ වගේම gold එක down වෙලා තිනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඉතින් USD එක up වෙනකොට gold එක down වෙනවා. ඉතින් මේ ෆන්ඩමෙන්ටල් නිවුස් එක දැක්කම අපිට පේනවා මේ USD එකට වාසි සහගත විදිහට. එහෙම නැත්නම් හිතකර විදිහට තමයි මේ නිවුස් එක ගිහිලා තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම හොඳ නිවුස් එකක්. මොකද පොලි අනුපාත වැඩි කරාම USD වලට අගේ වැඩි වෙනවා. එතකොට USD එකේ අගේ වැඩි වෙනකොට මොකද්ද වෙන්නේ? gold එක drop වෙනවා. මොකද ඒකට හේතුව තමයි USD එක up වෙනකොට gold එක down වෙනවා. හරි. ඒක නිසා මේ news එක හොඳට වැදගත් gold අපි trade කරනකොට. ඉතින් හොඳට මතක තියාගන්න fundamental news ගොඩක් වැදගත්. ඉතින් investing.com එකට ගිහිල්ලා ඔයාලට calendar එක බලලා fundamental news බලන්න පුළුවන්. ඉතින් USD එක ශක්තිමත් වෙන news තියෙනවා නම් වාසි සහගත පැත්තට USD එකට ශක්තිමත් වෙන news තියෙනවා නම් අනිවාර්යයෙන්ම gold එක drop වෙනවා. එතකොට දැන් මම කතා කරේ fundamental පැත්ත. දැන් මම ඔයගලන්ට පෙන්නන්න හදන්නේ technical පැත්ත. ඒතර ටෙක්නිකල් පැත්තෙන් අපි බලමු. ටෙක්නිකල් පැත්තෙන් මොකක්ද අපිට ගන්න පුළුවන් gold එක පැත්තෙන් සහ අපි කරන ඕනම ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක මේක අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් මම මේ gold එක තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන ට්‍රෙන්ඩ් ලයින් එකක් ගහලා තිනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ට්‍රෙන්ඩ් ලයින් එක දිගේ තමයි මේ පාත් එක. ඔයාලට මම පෙන්නන්නම් කොහොමද පාත් එක ගිහිලා තියෙන්නේ කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේ ලයින් එක ගිහිලා තියෙන්නේ. ඉතින් මොන නිවුස් එක ආවත් හොඳට මතක තියාගන්න. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් ලයින් එකට ගරු කරලා තමයි ඕනම ට්‍රේඩ් එකක් යන්නේ. හරි ට්‍රෙන්ඩ් ලයින් එකට ගරු කරලා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මේ එකපාරටම මෙහෙම එක දිගට අප් වෙන්නේ නැහැ. ඕම උඩටම යන්නේ නැහැ. ඒක යන විදිහක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් මේ ලයින් එකෙන් ගහලා තියෙන්නේ යන විදිහ. එතකොට මෙහෙම ගිහිල්ලා උඩට ගිහිල්ලා ආයෙත් සපෝට් ලයින් එකේ වැදිලා ආයෙත් රෙසිස්ටන්ට් එකේ වැදිලා ආයෙත් සපෝට් එකේ වැදිලා මේ විදිහට තමයි යන්නේ. ඉතින් ඉස්සරහටත් අපිට බොහොම පැහැදිලිව පේනවා මොකද්ද සිද්ධ වෙන්නේ යන්නේ කියලා. ඉතින් ඕන කෙනෙක්ට මෙතන ට්‍රේඩ් එකක් අපිට ගන්න පුළුවන් විදිහක් තියෙනවා. දැන් නම් පොඩ්ඩක් මෙතන ආයෙත් පොඩි අප් එකක් තියෙනවා. ඉතින් මේ අප් එක වුණත් ඔයාලට බලා ගන්න පුළුවන් අපි ට්‍රේඩ් එකක් අපිට ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. අපි එන්ට්‍රි පොයින්ට් එක කොතනදීද ගන්න කියන එක ඔයාලට තීරණය කරන්න පුළුවන් මේ වගේ ට්‍රෙන්ඩ් ලයින් එකක් ගිහුවට පස්සේ. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ ට්‍රෙන්ඩ් ලයින් එකක් තිබ්බට පස්සේ ඔයාලට හිතන්නකො දැන් තියෙන්නේ USD gold එක මෙන්න මෙතන කියලා. මෙන්න මෙතන තියෙනවා කියලා හිතන්න. එතකොට ඔයාලට පුළුවන් මේක මෙහෙම උඩට ගියේ නැත්තම් අපි මේ 4 hours දාලා තියෙන්නේ. අපිට පුළුවන් මේක පොඩ්ඩක් මෙහෙම පල්ලෙහාට ගියොත් මෙතන ටච් වෙලා මෙතන උඩ යන්නේ නැතුව ඉතින් අපිට බලන්න පුළුවන් මේක ට්‍රෙන්ඩ් ලයින් එක දිගේ තමයි යන්නේ කියලා ඒක තීරණය කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ලොකු chance එකක් තියෙනවා අපිට මේකේ ට්‍රේඩ් කරලා මේකේ හොඳ ප්‍රොෆිට් එකක් ගන්න. හොඳට මතක තියාගන්න gold එක අප් වෙන්නේ USD එක ශක්තිමත් නොවන අවස්ථාවකදී. ඒ කියන්නේ USD එක drop වෙද්දි තමයි gold එක අප් වෙන්නේ. ඉතින් මේ දවස්වල gold එක sell වෙන්න හේතුව මෙන්න මේක. gold එක sell වෙන්න හේතුව ඒ fundamental news එක තමයි. ඒ fundamental news එක නිසා තමයි මේ විදිහට gold එක down වෙන්න අරගෙන තියෙන්නේ. ඉතින් මේක ගැන තමයි ඔයාලට දැනුවත් කරන්න අවශ්‍ය උනේ. ඉතින් forex trading එහෙම නැත්නම් exchange trading ගැන ඔයාලට ඉගෙන ගන්න ඕන නම් මම පල්ලෙහා Telegram group එක දාලා තියෙනවා. ඒ Telegram group එකට සම්බන්ධ වෙලා ඔයාලට පුළුවන් හැමදේම දැනගන්න exchange trading එකෙන් කොහොමද trade කරන්නේ, ඒ වගේම news දෙනවා, signals දෙනවා ඒකට. ඉතින් ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ වුණත් comment කරලා අහන්න පුළුවන්. ඒ වගේම මගේ WhatsApp number එක පල්ලෙහාන් දාලා තියෙනවා. ඒකට comment කරන්න පුළුවන්. ඒ වගේම මගේ videos හොඳයි කියලා හිතනවා නම් අනිත් යාළුවන්ටත් බලන්න share කරන්න ඔයාලට පුළුවන්. ඒ
ඒ වගේම අමතක කරන්න එපා කමෙන්ට් දාන්න. කමෙන්ට් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාලට ඉදිරියේදීත් මේ වගේ වීඩියෝයක් මම අරගෙන එන්න. ඔයගොල්ලන්ට ජයග්‍රාහී සුබම සුබ දවසක්.